ආයි කොහොමද ඉතින් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා අදත් මගේ channel එකට. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් යාළුවන්ට බලන්න share කරන්න, comment කරන්න, like කරන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් අද ඉතින් මම මේ අලුත් recipe එකක් අරගෙන ආවේ කෙසෙල් මුව වලින්. ඔයාලා දන්නවා කෙසෙල් මුව වලින් හදන්න පුළුවන් හුඟක් dishes තියෙනවා. ඉතින් මම පළවෙනි episode එක විදිහට අද අරගෙන එනවා. ඔයාලත් එක්ක share කරගන්න. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා මේ dish එක. ඉතින් මම මුලින්ම මේ විදියට කෙසෙල් මුව කපා ගන්නවා. මෙන්න මේ වගේ කහයි දෙහි දාපු වතුර එකට අපි මේ කපාගත්ත කෙහෙල් මුව ටික දානවා. මොකද නැත්නම් කෙහෙල් මුව වල පහට පිපෙන නිසා හැමෝම දන්නවා අපි දාන්නේ ඒ වගේ වතුර එකකට. ඊට පස්සේ මම මේක හොඳින් හොදලා හොඳට වතුර පෙරලා ඊට පස්සේ මිරික ගන්නවා හොඳට නැත්නම් පෙත ගතිය තියෙන නිසා. ඉතින් අද මම හදන්න යන මේ ස්නැක් එක හදලත් ඇති. සමහරව ඉතින් දිගටම බලාගෙන ඉන්න වීඩියෝ එක කොහොමද මම හදන්නේ කියලා. දැන් මේ තියෙන්නේ අපි හොදලා පෙරාගත්තු කෙසෙල් මුව ටික. මේ මම අරගෙන තියෙනවා රුලන්. ඊට පස්සේ තඹපු අලගෙඩි දෙකක් අරගෙන තියෙනවා. පාන් පිටි අරගෙන තියෙනවා. ඒ වගේම ගම්මිරිස් කුඩු, බේකින් පවුඩර්, ලුණු කුඩු, ඒ වගේම කහ කුඩු, පොල් තෙල්. ඒ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ ඩිෂ් එක හදාගන්න. ඉතින් මම මුලින්ම තෙල් ටිකක් මෙහෙම තාච්චියට දාලා තෙල් ටික රත් වුණාම කෙසෙල් මුව ටික එකතු කරනවා. කෙසෙල් මුව හොඳට මිරිකලා ගන්න නැත්නම් කෙසෙල් මුව වල වතුර එකතු වෙන්න බලනවා. මම ඊට පස්සේ මේ විදිහට ගම්මිරිස් කුඩු දානවා. ඒ වගේම කහ කුඩු දානවා. ඔයාලට මෙතෙන්දී අවශ්‍ය නම් මිරිස් කුඩු ටිකකුත් දාගන්න. ඒ වගේම කරපිංච, මිරිස් කරල්, හීනියට දීලා එහෙමත් එකතු කරගන්න පුළුවන්. හැබැයි මම එකතු කරන්නේ නැහැ. මම මේ මගේ ගෙස් කෙනෙකුට හදන නිසා එයාලා එහෙම සැරකන්න නැති නිසා මම එකතු කරන්නේ නැහැ ඒවා. දැන් ලුණු ටිකක් එකතු කරනවා මම. දැන් ලුණු, සුදු ලුණු එකතු කරනවා. මෙහෙම හොඳට මික්ස් කරලා ටිකක් තැම්බෙන්න ඇරලා ගන්න. දැන් මම පාන් පිටි මේස හැඳි 4ක් විතර වගේ තමයි ගන්නෙ. අරගෙන ඒකට බේකින් පවුඩර් ටිකක් එකතු කරලා හොඳට මික්ස් කරනවා. ගොඩක් පාන් පිටි ගන්න අවශ්‍ය නැහැ. අපිට පාන් පිටි ගන්න ඕන මේ බොන්ඩ් කරගන්න තමයි පාන් පිටි අවශ්‍ය වෙන්නේ. හොඳට බේකින් පවුඩර් ටිකක් දාලා හොඳට පිටි මිශ්‍රණය මික්ස් කරගන්නවා. ඊට පස්සේ ඒකට මම ගම්මිරිස් කුඩු, ලුණු කුඩු ටිකක් එකතු කරනවා. දැන් මම තඹගත්ත අලගෙඩි දෙක මේ විදියට එකතු කරලා හොඳට පිටි මිශ්‍රණයත් එක්ක මික්ස් කරගන්නවා. දැන් කෙසෙල් මුව ටික එකතු කරනවා.
මේ වගේ මිශ්‍රණයක් තමයි එන්නේ. දැන් මම දෙහි ස්වල්පයක් මේකට එකතු කරගන්න. ගොඩාක් දෙහි දාන්නට එතකොට වතුර වෙනවා. හොඳට දෙහි රස තියෙන දෙහි කෑල්ලක් එකතු කරගන්න. දැන් හොඳට මික්ස් කරගන්න. ඉතින් මෙන්න මේ විදියට අතේ පොල් තෙල් ටිකක් ගාලා දැන් මම කුඩා බෝල හදාගන්න තමයි හදන්නේ. මේක ටිකක් අතේ ඇලෙනවා. ඒ වුණාට ඔයාලා එහෙම බය වෙන්න එපා. මේක අර කට්ලට් බදිනවා වගේ අපි බදිද්දි පුපුරන්නේ නැහැ. මොකද මම මේක රුලන් මිශ්‍රණේ රුලන් වල හොඳට දවටලා තමයි බදින්නේ. මෙන්න මේ විදියට කුඩා බෝල හදා ගන්නවා. මෙන්න මේ විදිහට තමයි බෝල ටික මම හදාගත්තේ. ඊට පස්සේ දැන් මම මේ හදන්නේ රුලන් වල හොඳට මේ ටික දවට ගන්න. එතකොට මේක අර කැඩෙන ගතිය නැති වෙනවා. හොඳට රුලන් එකේ ගිල්ල වල හොඳට රුලන් දවට ගන්න. ඊට පස්සේ මම තාච්චියක් ලිපේ තියලා ගැඹුරු තෙලේ මේ බෝල ටික බෙද ගන්න තමයි හදන්නේ. ඉතින් මේකෙදි මම මාළු එහෙමම පාවිච්චි කරේ නැහැ. මොකද වෙජිටේරියන් ඩිෂ් එකක් විදිහට තමයි මම මේක හදාගන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේක හදලා බලන්න. ඇත්තටම උණුවෙන් සෝස් වගේ දෙයක් එක තමයි ආහාරයට ගන්න ඕන. හරිම රසයි. ඔයාලත් ඉතින් හදලා බලන්න. හදලා බලලා මට කියන්න කොහොමද කියලා. මෙන්න මේ විදිහට මම බෝල ටික බෙද ගන්නවා. මේ විදිහට තමයි මම දැන් මේ බෝල ටික බෙදගත්තේ. ඉතින් ඔයාලත් මේක හදලා මට කියන්න කොහොමද රසද කියලා. ඉතින් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් තවත් දවසක මේ වගේ අලුත් කෑමක් අරගෙන එන්නම්. ඉතින් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.